මාගේ ස්වාමී වූ බුදුරජාණන් වහන්සේ කෙලෙසුන් කෙරෙන් දුරු වූසේක. කෙලෙස් සතුරන් නැති කළසේක. සියලු පාපයන්ගෙන් මිදුනසේක. රහසින්වත් පවුණු කළසේක. සියලු ලෝවැසියන්ගේ ආමිස පූජා, ප්‍රතිපත්ති පූජා සියල්ලටම සුදුසු වූසේක. බුදුරජාණන් වහන්සේගේ දාන පාරමිතාව මහා ආශ්චර්යය. පාරමී පුරණ සමයේ අඹුදරුවන් දන් දුන්සේක. මහා රාජ්‍ය දන් දුන්සේක. ඇස් සුපුටා දන් දුන්සේක. බුදුරජාණන් වහන්සේගේ කරුණා ගුණය, මහා ආශ්චර්ය, කෝටියක් මව්වරුන්ගේ, කෝටියක් පියවරුන්ගේ කරුණා ගුණය එක පිඬක් කළද බුදුරජාණන් වහන්සේගේ කරුණා ගුණයට උපමා කළ නොහැක. මෙසේ අනන්ත වූ අප්‍රමාණ ගුණ ඇත්තා වූ අසම වූ අසම සම වූ දෙවියන්ට දෙවි වූ මටම ස්වාමී වූ මගේම බුදු මෑණියන් වූ මගේම බුදු පියාණන් වූ මොහඳුරට ලහිරු මඩලක් වූ කෙලෙස් කින්නට මහා මේඝයක් වූ ගමනින් ශාන්ත වූ පැවැත්මෙන් සංවර වූ අනාතනාත වූ අසරණ සරණ වූ අග්‍ර දක්ෂිණීය වූ බුදුරජාණන් වහන්සේට මේ සියලු පූජාවන් පූජා කරමි. පූජා වේවා මාගේ ජීවිතයද පූජා කරමි. පූජා වේවා.